I don't know who the fuck to trust. Is he my friend or my foe? I'm off the exit, draw. Yeah, she give me that claim as well. I remember back when I was younger, I was happy. Nowadays feel like no one understand me. I'm good at artists, silly, I'm Bob, Bambi. Bad bitch, yellow, text. She wanna eat me like candy. Run up the racks, track me. I run up the racks like an athlete. Big facts, you're the dick, 6 flags. Ballin' like big facts, told her I love her. I ain't really mean that, yeah. Now they just people like funny. Remember way back she was love. These bitches sneaky can't come. I got 4 different trucks. I remember. හොඳයි අදත් ඔයාලා පිළිගන්න ෂමි බ්‍රෝ YouTube channel එකට. ඉතින් අද කරන්න යන්නේ අපේ channel එකේ කරන දෙවෙනි PC build එක. ඉතින් මේක කරන්න යන්නේ ASIC. ඉතින් ඒක පාවිච්චි කරන්නේ workstation plus gaming වලට. ඉතින් ගොඩාම workstation වලට තමයි පාවිච්චි කරන්න යන්නේ. ඒගොල්ලෝ මෙයා gaming උත් කරන්න බලාපොරොත්තු වෙනවා කියලා කිව්වා. ඉතින් අපි බලමු මොනවද මේක කරන්න තියෙන parts කියලා. ඉතින් මේක Ryzen 5 3rd gen build එකක් කරන්න යන්නේ. ඉතින් මේකේ processor එක අපි ගත්තොත් Ryzen 5 3500X processor එක තමයි පාවිච්චි කරන්න යන්නේ. ඉතින් අපි මේක තෝරගන්න උනේ යසිත්ගේ බජට් එක උනේ 1,60,000ක් වගේ අතර තමයි මෙයාගේ බජට් එක උනේ. ඉතින් ඒකින්ද අපි මේක price cut down එකක් කරන්න නම් අපිට වුණා මේකේ onboard graphic නැති processor එක පාවිච්චි කරගන්න. ඉතින් මේකේ ඔයාලා දන්නවා සාමාන්‍ය Ryzen වල අපේ මේ නම්බර් එකේ අන්තිමට X වලින් ඉවර වෙනවා නම් සහ Intel වලදී මේක අන්තිමට F වලින් ඉවර වෙනවා නම් අනිවාර්යයෙන්ම ඒ processor වල onboard graphic කරන chip එක අයින් කරලා තමයි තියෙන්නේ. ඉතින් ඒකින්ද අපිට රුපියල් 5,000ක වගේ price cut down එකට යන්න පුළුවන්. ඉතින් මේකේ boost clock එක යන්නේ gigahertz 3.6යි. අපි මේක overclock කරද්දී අපිට 4.1 වගේ gigahertz speed එකක් අරගන්න පුළුවන්. ඉතින් මේක cores 6යි threads 6කින් සමන්විත වෙනවා මේ processor එක. ඉතින් මේකට පාවිච්චි කරන motherboard එක විදියට අපි අරගෙන තියෙනවා MSI B45 Gaming Plus Max කියන බෝඩ් එක. ඉතින් මේක Ryzen build එකක් හින්දා අපි මෙන්න මේ බෝඩ් එක පාවිච්චි කරගන්නවා. ඉතින් හොඳ gaming performance ගන්න පුළුවන් බෝඩ් එකක්. ඉතින් මේක අපි overclock කරද්දී අපිට gigabyte වගේ brand එකට වඩා හොඳ performance එකක් ගන්න පුළුවන් මෙන්න මේ MSI වලින් කරන මේ motherboard එකකින්. ඉතින් ඊළඟට අපිට තියෙනවා මේකට පාවිච්චි කරන graphic card එක තමයි 1050 Ti 4GB graphic card එකක් මේක. ඉතින් අපි දන්නවා මේ processor එකේ onboard graphic එන්නේ නැහැ. ඉතින් ඒ හින්දා අපි අනිවාර්යයෙන්ම මේකේ output එක ගන්න graphic card එක use කරන්න වෙනවා. ඉතින් අපිට පුළුවන් වුණා මේකට 512 හරි graphic card එකක් use කරන්න. නමුත් අපි එහෙම කරොත් අපේ මේ අනිත් parts වල performance එක්කලා බලද්දී අපි ආගේ පොඩි graphic card එක use කරොත් අපේ මේ parts වල bottleneck වෙන්න පුළුවන් මේ දෙන performance. ඉතින් ඒ හින්දා තමයි අපි මේ වගේ graphic card එකක් use කරන්න තීරණය කළේ මේ build එකට. ඊට පස්සේ අපි මේකේ memory ගැන කතා කරනවා නම් අපි මේකට පාවිච්චි කරන්නේ DDR4 HyperX 8GB RAM දෙකක් පාවිච්චි කරලා තියෙනවා. එතකොට සම්පූර්ණ 16GB RAM තමයි අපි මේකට පාවිච්චි කරන්න යන්නේ. ඉතින් මේකේ 3600 MHz ස්පීඩ් එකක් බස් ස්පීඩ් එකක් තියෙනවා මේ RAM දෙකේ. ඉතින් මේ දවස්වල තියෙන මේ තත්ත්වෙත් එක්කලා අපිට හොයාගන්න අමාරු වුණා RAM ඒ වගේ දේවල් හොයාගන්න අමාරුයි. ඉතින් එහෙනම් තමයි මේ දෙක බජට් එකත් එක්කලා බලලා මේ RAM kit එක තෝරගත්තේ. ඊට පස්සේ අපි මේකේ boot drive විදියට පාවිච්චි කරනවා 128GB A data NVMe එකක්. ඉතින් මේකට අපිට පුළුවන් SSD එකක් පාවිච්චි කරන්න. නමුත් මේ motherboard එකේ NVMe වලට පාවිච්චි කරන M.2 කියන port එකකින් හින්දා අපි මේ NVMe එකක් පාවිච්චි කරනවා අපේ boot drive එක විදියට. ඊට පස්සේ අපි මේකේ storage විදිහට කියන්නේ මම කියවා සිත් පාවිච්චි කරනවා කියලා මේක workstation වලට. ඉතින් workstation කරන කෙනෙක්ට අනිවාර්යයෙන්ම ගොඩක් video clips, photos, templates, footages මෙයාගේ ගොඩක් දේවල් එකතු වෙනවා. ඉතින් මේ දේවල් ටික තියාගන්න මෙයා Seagate Barracuda 1TB hard drive පාවිච්චි කරනවා මෙන්න මේ storage ටික තියාගන්න. ඉතින් ඒ වගේම තමයි අපි ඊට පස්සේ මේ මුළු system එකම power up කරන්න අපි පාවිච්චි කරලා තියෙනවා CV550 power supply එකක්. ඉතින් මේක 18+ bronze කියන certificate එක තමයි අපි මේ power supply එක අරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි කොච්චර performance තියෙන හොඳ brand new parts දාලා build එකක් කරත් වැඩක් නැහැ. මේ ඔක්කොම power up කරන power supply එක සාමාන්‍ය එකක් වුණොත් තමයි අපි මේවත් එක්කලා හොඳට performance කරන්න පුළුවන් විදිහට අපි මේක balance කරලා ඕන කරන watt ප්‍රමාණය බලලා තමයි මෙන්න මේ power supply එක තෝරගත්තේ. ඉතින් මේකේ watt 550ක power supply එකක් මේක. ඊට පස්සේ අපි මේ ඔක්කොම ටික build කරගන්න පාවිච්චි කරා මෙන්න මේ casing එක.
ඉතින් මේක Viper VIP 8 කියන කේසින් එක. ඉතින් ගොඩක් හොඳ එයාෆ්ලෝ එකක් තියෙනවා අපිට. මේක අපි බජට් එකත් එක්කලා බලද්දි රුපියල් 7000 වගේ බජට් එකට මේක අරගන්න පුළුවන් අපිට මේ කේසින් එක. ඉතින් ඒකත් එක්ක බලද්දි හොඳට ඉඩකඩ තියෙන හොඳ ලුක් එකක් තියෙන ඒ වගේම තමයි හොඳ එයාෆ්ලෝ එකක් තියෙන කේසින් එකක් විතර අපිට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේකේ විශේෂණ දෙයක් තමයි අපිට රුපියල් 7000ක් වගේ ප්‍රයිස් එක ඇතුළත මේක ඉස්සරහා ෆෑන් කිට් එකකුත් අපිට RGB ෆෑන් කිට් එකකුත් ෆෑන් තුනකින් ෆෑන් කිට් එකකුත් අරගන්න පුළුවන්. මේක අපිට උඩ මේකේ අපි ලික්විඩ් කූලර් එක පාවිච්චි කරනවා නම් ඩබල් ෆෑන් රේඩියේටර් එකක් සෙට් කරන්න පුළුවන් විදිහට උඩ මේක හදලා තියෙනවා. තව මේකේ පැත්තේ අපිට ග්ලාස් එක බලා ගන්න පුළුවන්. මේ පැත්තේ ග්ලාස් එක නැහැ. මේ පැත්තේ සයිඩ් එකේ අපිට සයිඩ් පැනල් එක බලා ගන්න පුළුවන්. ඉතින් අතුල හොඳ ඉඩකඩක් තියෙන සහ හොඳ බජට් එකකට අපිට යන්න පුළුවන්. බජට් එක අපිට කට් ඩවුන් කරපු හින්දා අපිට 1,60,000ක් වගේ අතරක බජට් එක තිබිච්ච හින්දා මේ බිල්ඩ් එක අපිට මේ කේසිනේ තෝරගන්න පුළුවන් වුණා. ඉතින් මේ ටික තමයි අපි පාවිච්චි කරන්නේ සහ මේක පිටිපස්සට අපි මේක ඉස්සරහා ෆෑන් තුනට අමතරව පිටිපස්සේ කූලර් එකට අපි රෙඩ් කලර් ෆෑන් එකකුත් පාවිච්චි කරනවා. ඉතින් මේ ටික තමයි පාවිච්චි කරන්න යන අපේ බිල්ඩ් එකට. ඉතින් අපි බිල්ඩ් එක කරලා බලමු මොන වගේද අපිට මේක බිල්ඩ් එක කරනකොට බලා ගන්න පුළුවන් සහ මේක අපි performance අපිට කොහොමද බලා ගන්න පුළුවන් කියලා. ඉතින් අපි දැන් යමු බිල්ඩ් එකට. ඉතින් මේකේ රයිසන් මේ අපි ප්‍රොසෙසර් එකට මෙන කූලර් එක තමයි පාවිච්චි කරන්න යන්නේ. ඉතින් මේ කූලර් එක මේ මදර්බෝඩ් එකට ෆිට කරන්න බෑ මෙන්න මේ ප්ලාස්ටික් දෙක හින්දා. ඉතින් හින්දා අපි මේ ප්ලාස්ටික් දෙක අයින් කරගෙන ඊට පස්සේ තමයි මේකේ කූලර් එක ෆිට කරගන්න වෙන්නේ. ඉතින් ඒ හින්දා මේ කෑ දෙක අයින් කරගන්න. ඉතින් මේක තමයි අපේ කූලර් එක. මේක ගොඩක් අය අහනවා බිල්ඩ් එකක් කරනකොට මේ අලුතෙන්ම කූලර් එකක් ගත්තාම මේකට තර්මල් පේස්ට් දාන්න ඕනේ නැද්ද කියලා. ඉතින් එහෙම දාන්න ඕනේ නැහැ. මොකද බ්‍රෑන්ඩ් නිව් අපි ගන්න කූලර්ස් වල අනිවාර්යයෙන්ම මෙතන තර්මල් පේස්ට් එක දාලාම තමයි එන්නේ. ඉතින් ඒ හින්දා මේකට තර්මල් පේස්ට් පාවිච්චි කරන්නේ නැහැ. අපිට පුළුවන් කෙලින්ම මේක අන්බොක්ස් කරලා මේක අපේ මදර්බෝඩ් එකට ෆික්ස් කරගන්න. ඉතින් ඒ හින්දා මේක අල්ලන්න බලන්න යන්න එපා. මෙතන තර්මල් පේස්ට් එකේ තුර අයින් වෙන හින්දා මේකට හරි ප්‍රමාණයට තර්මල් පේස්ට් දාලා තියෙන හින්දා මේක අල්ලන්න කරන්න යන්නත් එපා. ඉතින් ඊළඟට අපි මේකට ෆිට කරගන්න යන්නේ NVMe එක. ඉතින් මේක මෙන්න මෙතන NVMe එක සෙට් කරන්නේ M.2 කියන ස්ලොට් එකට තමයි මේ NVMe එක අපි ෆිට කරගන්නේ. ඉතින් මේකට එනවා හිට් සින්ක් එකක් එනවා. ඉතින් අපිට පුළුවන් මේක මේ හිට් සින්ක් එක ෆිට කරගන්න. ඒතර පුළුවන් අපි මේ NVMe එක රත්න එක අඩු කරගන්න. ඉතින් මේක යට එනවා මෙයාගේ ස්ටිකර් එක. මෙන්න මේ ස්ටිකර් එක අපිට පුළුවන්. ඉතින් මෙන්න යාගේ මේකේ ස්ටිකර් එක අයින් කරලා අපිට පුළුවන්. ඉතින් මෙයාගේ හිට් සින්ක් එක ෆික්ස් කරගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් මේකේ RAM kit එක ෆිට කරගන්න. RAM kit එක ෆිට කරගන්න. ඉතින් මේක මෙන්න වගේ ක්ලිප් දෙකක් තියෙනවා. ක්ලිප් දෙක මේ විදිහට දෙපැත්තට කරලා අපිට පුළුවන් මේක මෙන්න මේ ગેප් එකට හරින විදිහට බලලා ඉතින් දීලා අපි දෙපැත්තෙන් තද කරනකොට ඔටෝව දෙපැත්තෙන් ෆික්ස් වෙනවා. ඉතින් අපිට පුළුවන් අනිත් RAM එකත් ෆික්ස් කරගන්න.
ඉතින් අපේ මදබෝඩ් එකේ වැඩ ටික ඉවරයි. මදබෝඩ් එකට ප්‍රොසෙසර් එක ෆික්ස් කරගත්තා. ඊට පස්සේ කූලර් එක, NVMe එක, ඊට පස්සේ RAM kit එක ෆික්ස් කරගත්තා. අපිට දැන් පුළුවන් මේක අපේ බොක්ස් එකට කේසින් එකට සෙට් කරගන්න. අපිට දැන් පුළුවන් අපේ මේකට ඉස්සෙල්ලා පවර් සප්ලයි එක ෆික්ස් කරගන්න අපේ කේසින් එකට. ඉතින් මේ විදිහට පවර් සප්ලයි එකේ කේසින් එක ගලවලා අපිට පුළුවන් මේ විදිහට පවර් සප්ලයි එක එළියට අරගන්න. ඉතින් අපි මේක හොඳ කේබල් මැනේජ්මන්ට් එක කරන්න ඕන හින්දා මේක ඇතුළට එන කියන්නේ මදර්බෝඩ් එකට එන වයර් ටික විතරක් කේබල්ස් ටික විතරක් අපි අරගන්නවා මේකෙන් ඇතුළට. ග්‍රෆික් කාඩ් එකයි මදර්බෝඩ් එකේ කේබල් දෙක තමයි මේ පැත්තට ගන්න තියෙන්නේ. හાર્ඩ් ඩිස්ක් ඒවා වදින්නේ මෙන්න මේ කේසින් එකෙන් ඇතුළේ හින්දා. ඉතින් අපිට දැන් පුළුවන් මේකට මදර්බෝඩ් එක ෆික්ස් කරගන්න. දැන් මේකේ IO පැනල් එක මේ විදිහට අරගන්න එළියට පැකින් කඩලා ඊට පස්සේ මේකේ IO පැනල් එක ගැන පැත්ත බලලා මෙතනින් අපිට IO පැනල් එක ගහගන්න පුළුවන්. ඉතින් මදර්බෝඩ් එක ෆික්ස් කරගෙන අපි දැන් පුළුවන් මේකට කේබල් ටික ගහගන්න. ඉතින් අපිට පුළුවන් මේකේ යට වෙන්න මෙයාගේ තැනක් තියෙනවා කේබල් එළියට ගන්න. මෙයාගේ තැනකින් කේබල් එක මේ විදිහට අරගෙන මෙතනින් ගහුවොත් ඉන් කැතයි. කෙන ගහන්න මැද්දෙන් එනවා. අපිට පුළුවන් මෙයාගේ මෙතනින් ගන්න. මේක තමයි. මෙයාගේ තැනකින් අරන් ගහන්න පුළුවන් කෙලින් මෙතනට. ඊට පස්සේ අපිට පුළුවන් අපේ අනිත් කේබල් ටික ෆික්ස් කරගන්න. අපිට පුළුවන් මෙයාගේ මෙතනින් අරගෙන මේකේ USB එකයි we can උඩ මේකේ කේසින් එකේ උඩ USB port එකයි audio port එකයි මේකේ power line ටිකයි දෙන්න.
කාඩ් එක මේ මදර්බෝඩ් එක ෆික්ස් කරගන්න. ඉතින් මේ පෝට් එක තමයි ෆික්ස් කරගන්න ඕනේ. ඩියුන් කරන්න. හොඳයි අපි දැන් පෙන් එකට BIOS දාලා දැන් මදර්බෝඩ් එකට BIOS setup කරන ගමන් ඉන්නේ. Arduino මෙතන BIOS එක අපි install කරනවා. මෙතන load එක. ඊට පස්සේ තමයි අපිට පුළුවන් මේක Windows install කරන්න. ඉතින් අපි මේක අවුට් මදර්බෝඩ් එක අරගෙන Ryzen වලදී මේ අප්ඩේට් කරන්න ඕනේ. කියන්නේ මේක BIOS අනිවාර්යෙන් අප්ඩේට් කරන්න ඕනේ. ඒකට තමයි අපිට මේක Windows install කරලා පාවිච්චි කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් දැන් මේ BIOS එක අප්ඩේට් වෙන ගමන් තියෙන්නේ. BIOS setup එකෙන් පස්සේ Windows 10 අනිත් අප්ඩේට් එක කරලා මේක ඉන්ස්ටෝල් කරන්න යන්න. හොඳයි අපි බිල්ඩ් එක කරන් ඉවරයි අපි Ryzen 5 බිල්ඩ් එක. ඉතින් අපි මේ Windows ගන්න BIOS ඉස්සලාම එක BIOS අප්ඩේට් කරන්න උනා අපිට. මොකද මේ Ryzen වල තියෙන හැම එකක් අපි ප්‍රොසෙසර් එක දාලා කෙලින්ම ඕන් කරන්න බෑ. අපි මේක BIOS අප්ඩේට් කරලා තමයි Windows ගන්න ඕනේ. ඉතින් අපි මේකට BIOS අප්ඩේට් එකක් කරගත්තා. අලුතෙන්ම BIOS අප්ඩේට් එක. ඊට පස්සේ මේකට new Windows 10 එක ඉන්ස්ටෝල් කරගත්තා. ඉතින් මේක තමයි අපේ බිල්ඩ් එක. ඉතින් මම කලින් කිව්වා වගේ මේක අපි හැදුවේ වර්ක් ස්ටේෂන් වලට තමයි ගොඩක්ම. වර්ක් ස්ටේෂන් ප්ලස් ගේමින් තමයි. ඉතින් යා සමහරවිට ගේමින් ප්ලේ කරනවා කියලා. ඉතින් එයාගේ බජට් එක උනේ 1.60ක් වගේ තමයි බජට් එක උනේ. ඉතින් ඒකට තමයි අපි මෙයාගේ රිග් එකක් තෝරගත්තේ. මේ විදිහට තමයි එයාගේ බිල්ඩ් එක උනේ. ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන්ම පළ subscribe button එක තියෙනවා subscribe කරන්න. තව වීඩියෝ අනිවාර්යෙන්ම තවත් කෙනෙක්ට දැනගන්න ඒ කියන්නේ PC build ගැන කෙනෙක් හොයනවා නම් දේවල් දැනගන්න කැමති නම් එයාලට share කරන්න අමතක කරන්න එපා. ඒකෙන් තමයි වීඩියෝ එක like කරන්න. පළහැල් මොන හරි දේවල් තියෙනවා නම් ඔයාලට පුළුවන් comment එකක් දාන්න. ඒ වගේම තමයි ඔයාලට ඔයාලගේ PC එකක් design කරගන්න ඕන. ඒ කියන්නේ ඔයාලගේ budget එක මෙච්චරක් තියෙනවා. ඔයාලට PC එකක් design කරගන්න ඕන නම් ඔයාලට පුළුවන් මාව contact කරගන්න. මම social media link පළ description එකේ දාලා තියෙනවා. WhatsApp Facebook Instagram. ඉතින් ඔයාලට පුළුවන් ඒවලට ගිහිල්ලා මාව contact කරගෙන මගෙන් දේවල් අහලා ඔයාලට පුළුවන් ඔයාලා PC design කරගන්න. සහ ඔයාලට පුළුවන් මට කියලාම ඔයාලගේ build එකක් කරගන්න. ඉතින් thank you video බලුවට. තවත් PC build එකේදී හම්බෙමු. ඉතින් අපි මේ තමයි අපි කරපු දෙවෙනි PC build එක. මගේ build එකෙන් පස්සේ යසිත් තමයි PC build එකක් කරේ. ඉතින් කලින් කිව්වා වගේ අනිවාර්යයෙන් subscribe කරන්න. contact කරන්න social media link තියෙන පළ description එකේ ඒවට ගිහලා contact කරගන්න පුළුවන්. ඉතින් තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් මම ගිහින් එන්න. මම ෂමිල් ඩි ෆර්නැන්ඩෝ.